වන්දු වේ පුතේ අද අපි ලස්සනම ලස්සන නිර්මාණයක් කරන්න තමයි සූදානම් වෙන්නේ. එහෙනම් අපි බලමු මොකද කරන නිර්මාණය කියලා. අද අපි හදන්න යන්නේ හංස් කේක්. හංසයා වතුරේ ගොඩ බිමයි දෙකෙම ඉන්න පුළුවන් සතෙක්. ඒ වුණාට මෙයා වැඩියෙන්ම කැමති වතුරේ ඉන්න. පුතාලා දැකලා තියනා නේද හංසයෝ? හංසය මොන පාටද පුතේ? සුදු පාටයි නේද? ඔව් එහෙනම් අපි බලමු මේ හංසය හදන්න අවශ්‍ය දේවල් මොනවද කියලා. අපිට අවශ්‍ය වෙන සුදු පාට পেපර් ප්ලේට් එකක්, කතුරක්, ගම් බෝතලයක්, තව ඕන වෙනවා රතු පාටයි කළු පාටයි පාට පැන්සල් දෙකක් හරි පැටිකනම් දෙකක් හරි. අපි මේ পেපර් ප්ලේට් එක හරියට දෙකට මැදින් මෙන්න මේ විදිහට නමා ගන්නවා. දැන් මේක දිගෑරලා පුතලගාව තියෙනවනේ කළු පාට පැටික්නම් එක. පැටික්නම් එක අරගෙන මේ পেපර් ප්ලේට් එකේ මේ පටන් ගන්න තැන ඉඳලා අපි ටිකක් මෙන්න මේ විදිහට ඉඳ ඇරලා අපි මෙන්න මේ විදිහට අර නමපු ඉර දිගේ අපි මෙන්න මෙහෙම රේඛාවක් ඇඳ ගන්නවා. পেපර් ප්ලේට් එකේ කෙළවරට යනකම් අඳිනවා. ඊට පස්සේ හංසයාගේ බෙල්ල කොටස අපි අඳින්නයි යන්නේ. එහෙනම් දැන් මේ අපි රේඛාව නිර්මාණය කරපු පටන් ගත්ත තැන තියෙන්නේ මෙන්න මෙතන. මෙතන ඉඳන් අපි මෙන්න මේ විදිහට හාෆ් සර්කල් එකක් වගේ නැත්නම් රවුම් භාගයක් වගේ මෙන්න මේ විදිහට අපි ඇඳ ගන්නවා. මේකේ අග හරිය අපි හංසයාගේ ඔළුව අඳින්න ඕනේ නේද? මෙන්න මේ විදිහට පොඩ්ඩක් අපි රවුම් කරලා හංසයාගේ ඔළුවත් ඇඳගමු. හංසයාගේ ඔළුව තිබ්බහම දැන් අපි හොටේකුත් දාන්න ඕනේ නේද හංසයාට? එහෙනම් අපි මෙන්න මෙතනින් හංසයාට ලස්සන හොටකුත් දාමු. දැන් තියෙන්නේ අපිට හංසයාව කපා ගන්න. පුතාලගේ කතුර අරගෙන මෙන්න මේ විදිහට අපි දැන් කපපු ඉර දිගේ කපා ගන්න. හංසයා අපි කපාගෙන ඉවරයි. එහෙනම් දැන් හංසයාට අපි ලස්සන ඇහැක් අඳින්න ඕනේනේ. එහෙනම් කළු පාට පාට පැන්සලෙන් එන්න නැත්තම් පැටික්නම් එකෙන් අපි හංසයාට ලස්සනට ඇහැක් අඳිමු මෙන්න මේ වගේ. එහෙනම් මේ විදිහට පොඩ්ඩක් අපි මැද පොඩ්ඩක් සුදු පාට ඉතුරු වෙන්න මේ විදිහට කළු පාටින් පාට කරමු. පස්සේ අපි හංසයාගේ හොට මොන පාටද පුතේ? හංසයාගේ හොට රතු පාටයි නේද? එහෙනම් අපි මේ හංසයාගේ හොටත් ලස්සනට රතු පාටින් පාට කරමු. හංසයාට අපි පිහාටුත් අඳින්න ඕනේ නේද? හංසයාගේ පිහාටු තියෙනවනේ නේද? අපි එහෙනම් මෙන්න මේ විදිහට කළු පාට පැටික්නම් එකෙන් හංසයාගේ පිහාටුත් මේ විදිහට අඳිමු. ලස්සනයි නේද හංසයා? එහෙනම්
මේ වගේ තවත් ලස්සන නිර්මාණයකින් අපි නැවත හමු වෙනවා. අද වන්